මාතේ. ඇයි මේ අපිට සසර ගමන කෙලවර කරන්න ඕනේ? සසර ගමන අපිට කෙලවර කරගන්න ඕනේ ඇයි? මේ සසර මොකක් නිසාද? සසර මොකක් නිසාද? සැප නිසාද දුක නිසාද? ඇයි නිකන් අවිනිශ්චිතතාවය සසර කාට පොඩි සැපක් තියෙනවා වගේ. දැන් අපි පොඩ්ඩක් කල්පනා කරලා බලමු. සසර කියලා කියන්නේ දැන් ඕගොල්ලෝ ගත කරන්නේ මේ මොකක්ද මේ? මේ සසරේ අවස්ථාවක් නේ. මේ සසර. හරි. ඒ සසර දුකයිද? මොනවද තියෙන සාක්ෂි? දුකයි කියලා කියන්නේ. සසර දුක් බවට මොනවද තියෙන සාක්ෂි ඔයගලන්ට? අමුතුවෙන් සාක්කියක් ඕනේ නැහැ. පොඩ්ඩක් කණ්ණාඩි ඉස්සරහට ගියපුවාම අම්මෝ සසර. සසර කියන්නේ දුකක් මොන හේතු? මේවා අපි හරියටම දැනගන්න ඕනේ. මේවට ධර්මය මේ ගැඹුරින් ඉගෙන ගන්න ඕනේ නැහැ. සසර දුකක් වෙන්නේ ඇයි කියන්න බලන්න. හරි. ජරා වයසට යෑම දුකක්. හරි. එකඟයි. තව මොකක්ින්ද දුකක් වෙන්නේ? තව මොනවද? ඉපදීම දුකයි. ප්‍රතිසන්දිය ගැන හිතනකොට දුකක්. හරියට හරි. තව මේ සසර දුක කියන එක ආර්ය සත්‍යයක් කියලා අහලා තියෙනවද? ආර්ය සත්‍යයක් කියලා කියන්නේ මොකක්ද? ආර්යයි කියලා කියන්නේ අහලා දැන් චතුරාර්ය සත්‍ය අහලා තියෙනවද? මොකද්ද චතුරාර්ය සත්‍ය? සත්‍ය කීයක් තියෙනවද? හොඳයි. චතුරාර්ය සත්‍ය 4යි. මේක ආර්ය සත්‍යයි කියලා කියන්නේ ඒක කාලෙන් කාලෙට වෙනස් වෙන නිසාද නැත්නම් නොවෙනස් සදාතනික ඇත්තක් හින්දාද? නොවෙනස් වෙන සදාතනික ඇත්තක් නිසා. ඒ කියන්නේ අපි මෙහෙන් මොනවා හරි තව ලෝකෙක ඉපදුනත් එතනත් සසර දුකයි. කොහේ ගියත් සසර දුකයි. මේ දුක්ඛාර්ය සත්‍ය මේ චතුරාර්ය සත්‍ය ගැන කියවෙන දේශනාවක් එහෙම අහලා තියෙනවද? පින්නතුන් නිතරම කියන එකක් ඒක. සූත්‍ර දේශනාවක් බුදුරජාණන් වහන්සේගේ හරියට හරි. මොකක්ද අපි හයියෙන් කියලා නිතර ධම්මචක්කපවත්තන සූත්‍රය. ඒකේ බුදුරජාණන් වහන්සේ සැකෙවින් බොහොම කෙටියෙන් දුක විස්තර කරලා තියෙන. මොකක්ද කොහොමද? ජාතිපි දුක්ඛා, ජරාපි දුක්ඛා, ව්‍යාධිපි දුක්ඛෝ, මරණම්පි දුක්ඛෝ. තව කියලා තියෙන. තව අන්න හරි. අප්‍රිය සම්ප්‍රයෝගෝ දුක්ඛෝ, ප්‍රිය විප්‍රයෝගෝ දුක්ඛෝ සංකිච්ඡේන පංච උපාදානස්කන්ධෝ. එතකොට මේ උපාදානස්කන්ධය මේ දුක නතර කරන්න තමයි අපේ මේ හැම උත්සාහයක්. එකඟයිද? කො සසර දුකයි කියන එකට එකඟ අය පොඩ්ඩක් කියන්න බලන්න. සසර දුකයි කියන එකට මොන සැකයක් වගේ තියෙනවද දන්නේ. එතකොට දැන් මට කියන්න මේ සසර දුකින් එතෙර වීම සඳහා අපි මොකක්ද කළ යුත්තේ සහ මේ සසර අපි දුක් විඳින්න හේතුව මොකක්ද අපි ළඟ තියෙන? සසර අපි මේ දුක් විඳගෙන එන්නේ මොකක් හරි හේතුවක් නිසා. මොකක්ද ඒ හේතුව? අපි මේ දුක් විඳින හේතුව, අපි ඉපදෙන හේතුව මොකක්ද? එක හේතුවක් තියෙනවා. එක වචනෙන් කියන්න. හරියට හරි. මොකක්ද? තෘෂ්ණාව, තණ්හාව. මේක මේ සාමාන්‍ය තණ්හාව නෙමෙයි. දැන් කවුරු හරි කිව්වොත් මේ ඔයාට තණ්හා බරිත පුද්ගලයෙක්ද කියලා සිංහල භාෂාවෙන් අපි කිව්වොත් අපි අනේ නෑ මම ළඟ තියෙන දේ දෙනවා. එහිම කළ ඵලියට සසර දුක නිවෙන්නේ නෑ. අපි ගාව තියෙන තෘෂ්ණා වර්ග කිහිපයක්ම තියෙන එකෙන් තද බලම තෘෂ්ණාව තමයි භව තෘෂ්ණාව. මොන තෘෂ්ණාවද? භව තෘෂ්ණාව දකින මේ ඔගොල්ලෝ දැකලා තියෙනද? ඔගොල්ලෝ ගාව තියෙන භව තෘෂ්ණාව. කොතෙන්ද ඒක ටිකක් දැනලා තියෙන්නේ ජීවිතේ? දැන් මේ අපි මේකට
හරි කැමති මේක නැති වෙන්න අපි කැමති නෑ කියලා. භවයේ නැති වෙන්න කැමති නෑ කියලා දැනුණු තැනක් එහෙම කාගේවත් ජීවිතවල නැද්ද? කවුරු හරි මරණාසන්න වෙන්න ලෙඩ වෙලා එහෙම නැද්ද? වාහනයකට එහෙම හැප්පෙන්න ගිහිල්ලා බය වෙලා එහෙම නැද්ද? අපි අපේ බය විශේෂයෙන්ම ඉස්පිරිතාල වල ඉන්නකොට නිතරම අපිට පේනවා. මරණාසන්න අය කෑ ගහන හැටි. සිහි විකල් වෙන හැටි. මේ මොකක් නිසාද මේ? භව තෘෂ්ණාව. ජීවිතේ නැති වෙයි කියලා අපිට තියෙන බය. ඕක දැන් ඉතින් අපිට ජීවිතේ නැති වුණත් බයයිද කියලා අහපුවාම අපි කියන අපෝ මගේ නම් භව තෘෂ්ණාව නෑ. රහතන් වහන්සේලා වගේ කතා කරන්නේ අපි. ඒක නැති වෙන වෙලාවට තමයි මේ තෘෂ්ණාව මතුවෙන්නේ මතක තියාගන්න. තේරෙන්නේ නේද? ඒතර තෘෂ්ණාව. මේ තෘෂ්ණාව අපි දේවල් වලට කැමැත්ත මේ අල්ලා ගැනීම සිද්ධ වෙන්නේ මොකක් නිසාද? මොකක් නිසාද? තෘෂ්ණාව ආසාව දෙකම එකයි. මේ අපි දේවල් වලට ආස කරන්නේ මොකක් නිසාද? අපි දරුවන්ට, අපේ නමට, අපේ නිදහසට, අපේ අයිතියට, අපේ කියලා කියන දේ අපි මේ ආස කරන්නේ ඇයි? මොකක් නිසාද? එක වචනයයි. හරි අමාරු නෑ. බැඳීම කියන්නේ තෘෂ්ණාවේ කොටසක්. බැඳීම් ඇති වෙන්නේත් මොනවා නිසාද? මොකක් නිසාද? මොකක් නිසාද? රාගය කියන්නේ තෘෂ්ණාවේ කොටසක්. රාගය ඇති වෙන්නේත් මොකක් නිසාද? ඇලීම ඇති වෙන්නේත් මොකක් නිසාද? ගැටීම ඇති වෙන්නේත් මොකක් නිසාද? මමත්වයේ ඇති වෙන්නේත් මොකක් නිසාද? එක වචනයයි. ආසාව ඇති වෙන්නේත් මොකක් නිසාද? මොන අත ඉගෙන ගන්න අවිද්‍යාව නිසා. මොකක් නිසාද? අවිද්‍යාව නිසා. අවිද්‍යාව කියන්නේ මොකද්ද? සරල විදියට. නොදැකීම. මොකක් නොදැකීමද? සරලව අමාරු නෑ. හරි අවිද්‍යාව කියලා කියන්නේ නොදන්නාකම, නොදැනීම. හොඳයි. මොකක් පිළිබඳවද? මොකක් පිළිබඳවද? මං අම්මලා තාත්තලාට හරීම කරුණාවෙන් කියන්නම්. අපි දැන් ගොඩාක් කාලෙක ඉඳලා සිල් ගන්නවා. අපි ධර්මයේ හැසිරෙනවා. අපි මල් පහන් තියලා සාදු කියලා වඳිනවා. හැබැයි මේ කාරණා ටික නොදැන නිවන් දකින්න බෑ. අපි කොච්චර මල් පූජා කරත්, කොච්චර හයියෙන් සාදු කිව්වත්, කොච්චර නිවන ප්‍රාර්ථනා කරත්, බෝඩ් ගානේ ලිව්වත් මේ ටික නොදැන මැරෙන්න එපා මේ මනුසාත්මය. අපරාධේ. මොකක අවිද්‍යාවද? මොකක් තුල පවතින අවිද්‍යාවද? සංස්කාර තුල පවතින අවිද්‍යාව. මේ සංස්කාර කියන්නේ මොකක්ද? ඊළඟ ප්‍රශ්නේ. මේ අහන්න. අහලා තියෙනවනේ කලින් බුද්ධ ශාසන පහළ වුණා කියලා. අහලා තියෙනවද? මීට කලින් කවුද බුදුහාමුදුරුවෝ පහළ වුණේ? කාශ්‍යප සාදු. මේ මහා භද්‍ර කල්පයේම අපේ ගෞතම බුදුහාමුදුරුවොත් එක්ක බුදුවරු 4 නමක් පහළ වෙලා ඉන්නවා. ඒ 4 නමේම ධාතු තියෙන චෛත්‍යයක් තියෙනවා අනුරාධපුරේ. මොකක්ද ඒ චෛත්‍යය? හරියට හරි. තූපාරාමෙන් ගිහම බෝඩ් එකක් තියෙනවා. ඒ 4 බුදුවරුන්ගේම ධාතු තැන්පත් කරලා තියෙනවා. ඉස්සරහටත් තව බුදු කෙනෙක් පහළ වෙනවා. කවුද? හැබැයි අපි මේ කරන්න ඕනේ දේ නොදැන කොච්චර මේ භද්‍ර කල්පවල බුදුරු පහළ වුණත් අපි හැම බුද්ධ ශාසනයකම පන්සලකට වෙලා සාදු කියකේ ඉඳීවි. කරන්න ඕනේ දේ නොකළොත් දැන් අම්මලා මෙතෙන්ට ඇවිල්ලා ඉන්නේ ජීවිතයේ ඈහෙන දුකක් විඳලා.
සෑහෙන දුකක් විඳලා. ජීවිතේ ඕගොල්ලෝ ආපස්සට හැරිලා බැලුවොත් ඕගොල්ලන්ගේ ජීවිතේ විඳපු දුක දැනුත් ඕගොල්ලෝ විඳින දුක ඔයාලා හැරිලා බැලුවොත් වචනකින් විස්තර කරන්න බෑ. දැනුත් මේ වාඩි වෙලා ඉඳද්දි විලුඹ රිදෙනවා, කොන්ද රිදෙනවා, හේතු නොවි ඉන්න බෑ. කැස්ස, හෙම්බිරිස්සාව, කොන්දේ අමාරු, පපුවේ නැද්ද කියන්න මට. ඔව්. දැනුත් තාමත් වගකීම් වලින් අද හරි අමාරුවෙන් අද සිල් ගන්න ආපු අය ඇති. තාමත් දුක. ඒ නිසා දැනගන්න ඕනේ දේ, අසා දැනගත යුතු දේ නොදැන සසරෙන් ගැලවෙන්න බෑ. ඒක ඉගෙන ගන්න මේ මනුසාත්මේ ඉවර වෙන්න කලින්. ඒ නිසා මේ සංස්කාරයි කියලා කියන්නේ අපිට අයිති වෙන දකින්න හැම දෙයක්ම පංච උපාදානස්කන්ධයට අයිති වෙන හැම දෙයක්ම සංස්කාර. උදාහරණයක ඔය වාඩි වෙලා ඉන්න ඕගොල්ලොත් මේ කතා කරන මමත් මේ හැම එකක්ම සංස්කාර. අපි කටින් කතා කරන වචන, හිතින් හිතන දේවල්, අපේ කයින් කරන ක්‍රියා මේ ඔක්කොම සංස්කාර. මේ සංස්කාරවල ස්වභාවයන් නොදන්න කම නිසා තමයි අපි මේවට ඇලෙන්නේ. දරුවගේ ස්වභාවය නොදන්න නිසා තමයි අපි දරුවට ලොබ බඳින්නේ. අපි ළඟ තියෙන කාම වස්තු වල ස්වභාවය නොදන්න නිසා තමයි අපි වැඩට, ඉඩමට තවමත් නඩු කියන්නේ පොලිසියන්නේ. නිකමට හිතන්න පහුගිය දවස්වල නාය ගියපු ඉඩම් අපි ළඟදී මේ වෛද්‍යවරු කිහිප දෙනෙක් කතා වුණා. තාමත් ඒ ඉඩම් වලට කියපු නඩුත් තාම උසාවි වල ඇති කියලා. දැන් ඉඩනුත් නැහැ. මේවා අපි මෙහෙම කතා කරාට මේ කෙලෙස් කියන දේ අපේ හිතේ ක්‍රියාත්මක වෙනකොට අවිද්‍යාව රජයනවා. ඔය කේන්ති කියපුවාම කටින් පිට වෙන වචන අපිට තේරෙන්නේ නැත්තේ. කතා කරලා ඉවර වෙලානේ අපිට ඒවා තේරෙන්නේ. ඇයි ඒ? අවිද්‍යාව නිසා. මේ අවිද්‍යාව නිසා ඇති වුණු කෙලෙස් මට්ටම් කිහිපයකින්ම තියෙනවා. අනුසය, පරිඋත්ථාන, විතික්‍රමන. මේ කෙලෙස් දැන් අපි සිල් අරගෙන මේ අපේ හිතේ කයින් වචනෙන් වෙන වැරදි ටික අපි දැන් මේ සංවර කරගෙන ඉන්නේ. ඊළඟට වැඩි කරගත්තේ නැත්නම් මේ කරන වැඩිනුත් වැඩක් නැති වෙනවා. කය සංවර කරගන්න එකෙන් වැඩක් නැති වෙනවා. මොකක් දැන් සංවර කරගත්තේ නැත්තම්ද අපි? මොකද්ද? හරියට හරි. හිත සංවර කරගත්තේ නැත්නම් කය සංවර කරගත්ත එකනොත් වැඩක් නැති වෙනවා. සිල් අරන් ගෙදර යද්දි ආයෙත් අපි පරණ ඕපාදූප ටික, පරණ කනස්සලු ටික ගෙදර යනකොට අයියෝ ආයි මම මේ ගෙදරට යනවා. මේ විදිහට අපේ තියෙන කෙලෙස් ආයි වැඩෙනවා. අපි සිල් ගත්ත දවසේ කය වගේම මොකක් සංවර කරගත්තේ නැත්තන්ද? හිතක් සංවර කරගත්තේ නැත්තම්. තේරෙන්නේ? එතකොට කය වචනේ දැන් අපේ සංවර වෙලා තියෙන, අපි සංවර කරගන්න උත්සාහ ගන්නවා. දැන් අපි ඊළඟට වැදගත්ම දේ සංවර කරගන්න උත්සාහ කරමු. මට කියන්නේ සිත කියලා කියන්නේ සංවර එකක්ද අසංවර එකක්ද? සංවරයි. මම පෙන්නන්නම් හිතේ සංවර බව තව ටික වෙලාවකින්. හිත කියන්නේ මොකක්ද? අසංවර එකක්. ඇයි හිත අසංවර? සරලම උත්තරේ ඇයි හිත අසංවර? දැන් හිතන්න හිටපු ගමන් කේන්ති යනවා. සමහර වෙලාවට දුක කියන එක අපේ හිතේ වැඩ කරනවා. අපි අඬනවා, දොඩනවා, බනිනවා. ඒ හිතේ අසංවරකම. අපේ හිතේ අසංවරකම. අපි හිතේ දුක් සහිත දේවල් කල්පනා කරනවා, අනාගතය ගැන වද වෙනවා, අතීතය ගැන පසුතැවිලි වෙනවා. මොකක් නිසාද? හිතේ තියෙන අසංවරකම නිසා. ඇයි හිත අසංවර? ඇයි හිත අසංවර? ඔව්. හිත අසංවර. අපි කවදාවත් හිත සංවර කරගන්න උත්සාහ කළා නැති නිසා. අපි කවදාවත් අපේ මේ අසංවර ඉන්ද්‍රියන් වල දුවන හිත සංවර කරගන්න උත්සාහ කරලා නැහැ. හිත නිවන් පිණිස සංවර කරගන්න ගන්න උත්සාහයකට ආර්ය අෂ්ටාංග මාර්ගයේ නමක් තියෙනවා. මොකක්ද? ඔයගොල්ලෝ දන්න චතුරාර්ය සත්‍ය අන්තිම එක මොකක්ද?
මොකක්ද? ආර්ය අෂ්ටාංගික මාර්ගය. මේවා දැනගෙන මැරෙන්න අපි ලබන පොයට හම්බෙයිද දන්නේ නැහැ. ආර්ය අෂ්ටාංගික මාර්ගය. ඕකේ 8ක් තියෙනවා. මං 8ම අහන්නේ මං එකක් අහනවා. අසංවර වෙච්ච හිත නිවන් පිනිස සංවර කර වෙන අයත් සංවර කරගන්නවා. වෙන අයත් වෙන වෙන ශාසනවල සංවර කරගන්නවා. නමුත් නිවන් පිනිස අපි සංවර කරගන්නේ නිවන් පිනිස, දුකින් මිදීම පිනිස. ඒ සංවර කිරීමට කරන ආර්ය අෂ්ටාංගික මාර්ගයක මාර්ගාංගයක් තියෙනවා. සම්මා දිට්ඨිය කියන්නේ ලැබෙන දෙයක්, අවිද්‍යාව නැතිවීම නිසා. සම්මා සති කියන්නේ පුරුදු කරන දෙයක්. සංවර කරගන්න ගන්න උත්සාහයට මොකද්ද කියන්නේ? සම්මා ආයි කියන්නේ සම්මා වායාම. දැන් අපි සම්මා වායාමයක් කරන්න යන්නේ මොකක්ද? මේ අසංවර හිත සංවර කරගන්න. මේක අපිට කියලා දුන්නේ කවුද මේ ඔක්කොම? කවුද කියලා දුන්නේ? කවුද කියලා දුන්නේ? තථාගත අමාමෑණි බුදු පියාණන්. උන්වහන්සේගේ බුද්ධ වචනේ කොහෙද තියෙන්නේ? කොහෙද උන්වහන්සේගේ බුද්ධ වචනේ දැන් අපිට ජීවමානව සජීවීව තියෙන්නේ කොහොමද? දැන් පොඩි උදාහරණයක් හිතන්න. බුදුරජාණන් වහන්සේ කියන්නේ සාමාන්‍ය මිනිසෙක්ද අසම සම වූ මහා ශ්‍රේෂ්ඨ පුරුෂයෙක්ද? අපි වගේ නිකන් කට වචනෙට කතා කරලා දුරදිග නොබල වැඩ කරපු කෙනෙක්ද? නෑ. උන්වහන්සේ තුන්කල් දක්නා නුවණින් යුක්ත උතුමන් වහන්සේ නමක්ද? කියන්න බලන්න. උන්වහන්සේ ශ්‍රේෂ්ඨයි. දේවාති දේව බ්‍රහ්මාති බ්‍රහ්ම. එතකොට උන්වහන්සේගේ බුද්ධ අධිෂ්ඨානය උන්වහන්සේ අවුරුදු 45ක්ම මහන්සි වුණානේ. පින්වතුන් නිකමට හිතලා නැද්ද එච්චර ශ්‍රේෂ්ඨ උත්තමයාණන් වහන්සේ නමක් මේ අවුරුදු 45ක් තිස්සේ දේශනා කරපු ධර්මය උන්වහන්සේට තිබුණා මේ හරි ලස්සනට දැන් ඔය AI තාක්ෂණයෙන් ගොඩනගලා තියෙන උන්වහන්සේගේ ප්‍රාතිහාරය. අර සංකස්ස පුරේට බහිනකොට දිව්‍ය ලෝකේ ඉඳලා 이르දි ප්‍රාතිහාරයක් පාන ඔක්කොම ලෝක ඔක්කොම තල එක විට දිස් වෙනවා. ඒ ෆොටෝ එක දැක්කද? ඒක දාලා තිබුණා. අනිත් දවසේ මම හොයාලා පෙන්නන්න. ඔක්කොම තල බ්‍රහ්ම ලෝක, දිව්‍ය ලෝක, මනුස්ස ලෝක, අපාය, සතර අපාය එක විට දැర్శණය වෙනවා හැමෝටම. 이르දියක්. ඉතින් එච්චර 이르දි දක්වන්න පුළුවන් බුදු පියාණන් වහන්සේ ඔයගොල්ලෝ හිතනවද උන්වහන්සේගේ බුද්ධ ශාසනයේ පවතින තුරාට උන්වහන්සේගේ බුද්ධ වචනය සුරක්ෂිතව තියයිද නැත්නම් ඒක ගණන් නොගෙන ඉදීද? උන්වහන්සේ මොනව කරයිද? උන්වහන්සේගේ බුද්ධ අදිෂ්ඨානයෙන් උන්වහන්සේගේ බුද්ධ වචනය සුරක්ෂිතව තියෙනවා. ඒකට අර්ථකථනය කරන එක, ඒකත් එක්ක සෙල්ලම් කරන එක අපේ පව පින මත, අපේ ප්‍රඥාව මත තීරණය වෙන දෙයක්. පොඩි උදාහරණයකට ගෞතම බුද්ධ වචනයේට පිටින් ඒකට වෙනත් අර්ථ දෙන ඕනෑ තරම් පිරිස් අපි ඉන්නවා, දකිනවා. ඒක ඒ කට්ටියගේ සම්‍යක් දෘෂ්ටික භාවය. නමුත් අපිට පැහැදිලිවම සාමාන්‍ය ඉතිහාසය දන්නවා නම් ශාසනීය ඔයගොල්ලන්ට අත්‍යන්ත වශයෙන්ම බොහොම පැහැදිලි පෙවිතුරු සාක්ෂි තියෙනවා බුද්ධ වචනය කැඩෙන්නේ නැතුව අදටත් ජීවමානව ධම්ම රත්නය විරාජමානව වැඩ සිටිනවා බුදුරජාණන් වහන්සේගේ බුද්ධ භාෂිතේ වෙන ත්‍රිපිටකය තුල. මොකක් තුලද? ත්‍රිපිටකයේ තුනයිනේ, පිටක තුනයිනේ. මොකක්ද තුන? සූත්‍ර, විනය, අභිධර්ම. ඔන්න ඔකේ සූත්‍ර පිටකයේ තියෙනවා මජ්ක්‍ධිම නිකායේ තියෙනවා දීඝ නිකාය, මජ්ක්‍ධිම නිකාය, මේ වගේ නිකාය තියෙනවා. මජ්ක්‍ධිම නිකායේ තියෙන සූත්‍රයක් ආනාපාන සති සූත්‍රය කියලා. මොකක්ද සූත්‍රය? ආනාපාන සති සූත්‍රය. අද පොයේ දවසේ අපිට ලැබෙන්නේ බොහොම කෙටි කාලයක් නිසා මම කැමති නෑ සූත්‍රය විග්‍රහ කරන්න කාලය ගන්න. නමුත් පින්වතුන් පුළුවන් නම් අනිවාර්යයෙන්ම ත්‍රිපිටකය හොයාගෙන මජ්ක්‍ධිම නිකායේ ආනාපාන සති සූත්‍රය කියවන්න. ඒක සජ්ජායනා කරන්න. ඒක බුද්ධ වචනය. බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී මුඛයෙන් පිට වුණු බුද්ධ වචනය.
උන්වහන්සේගේ ඉගැන්වීම. ඒතර ශ්‍රද්ධාවෙන් යුතුව අපි ඔය හයියෙන් සාදු කියනවා වගේම ශ්‍රද්ධාවෙන් යුතුව බුද්ධ වචනය පිළිගෙන අපි ඒකේ කරන්න තියෙන දෙයක් දැන් කරමු. කරලා සිත සංවර කරගන්න උත්සාහ කරමු. කැමතිද? right. භාවනාව කියලා කිව්වහම ඔයගලන්ගේ හිතට එන අදහස මොකක්ද? අන්න ඒක භාවනාවේ එක අංගයක් විතරයි මතක තියාගන්න. භාවනාවේ හරි අර්ථය තමයි සිතේ වැඩිම. මොකේ වැඩිමද? සිත වැඩෙනවා, වර්ධනය වෙනවා, දියුණු කරනවා, දියුණු වීම, වැඩිම. ගහක් වැඩෙනවා අපි කියන්නේ ධන ධාන්‍ය වලින් ආඩ්‍ය වඩා වර්ධනය වෙන්න කියලා අපි ප්‍රාර්ථනා කරන්නේ. අන්න හිත එහෙම වඩන ක්‍රමය තමයි භාවනාව. භාවනාව කරන්නේ කොහොමද? කොහොමද භාවනා කරන්නේ? හොඳයි ඔයගොල්ලෝ කල්පනා කරනවා. හරි හොඳයි මට හරි සතුටුයි. ඔයගොල්ලෝ කල්පනා කරනවා. බොහොම හොඳයි. භාවනා කරන්න එක් භාවනාවට එක් ඉරියව්ව දේශනා කරලා තියෙනවා. ආනාපාන සතියට මොන ඉරියව්වද දේශනා කළේ? නිසීදති පල්ලක්කං ආභුජිත්වා උජුකායන් පනිදාය පරිමුඛං සති. පැහැදිලි කරලා දෙන්න. පළඟක් බැඳගෙන එක තැන ඉඳලා කරන භාවනාවක් තමයි ආනාපාන සති භාවනාව. ඒක හේතුව මම පස්සේ කියන්නම් ඇයි මේ බුදුරජාණන් වහන්සේ එක තැනක ඉඳගෙන මේක කරන්න කියලා. එක තැනක ඉන්නේ නැතුව නිසින්නෝවා සයානෝවා ඉඳගෙන හිටගෙන නිදා ගන්න ගමන් වඩන්න පුළුවන් භාවනාවක් කියන්නේ. හරියට හරි. ඕනේ සමත භාවනාව බොහොමයක් අපිට එහෙම වඩන්න පුළුවන්. හරි හොඳයි. සාදු සාදු. හරි ප්‍රඥාවන්තයි. හොඳයි. අපි එහෙනම් ආනාපාන සති භාවනාව වඩමු. පළවෙනි දේ කැස්ස හෙම්බිරිස්සහයව නහය බරගතිය හිර වෙන ගතිය තියෙනවා නම් ඒ අයට මේ භාවනාව කරද්දි ටිකක් අපහසු වෙනවා. ඒ නිසා ශාලාවෙන් ටිකක් එළියට ගියත් කමන්නේ තමන්ගේ කැස්ස හෙම්බිරිස්සාව අනිත් කෙනාට බාධාවක් වෙන්න හොඳ නැති නිසා. මොකද ඒක සමහර වෙලාවට වක්‍රාකාරව කෙනෙක්ගේ භාවනාවට බාධාවක් වෙලා මොනවා හරි අකුසලයක් වෙන්නත් පුළුවන් අපි දන්නේ නැහැ. දෙක ටෙලිෆෝන් තියෙනවා නම් වයිබ්‍රේෂන් වත් දාන්න එපා සයිලන්ට්ම කරලා දාන්න. හරි තමන්ට එක තැනකට වෙලා ඉන්න පුළුවන් ඉරියව්වකට එන්න. දැන් ඔය පළඟක් බැඳගෙන කිව්වහම පොඩි ප්‍රශ්නයක් තියෙනවා කකුල් දෙක දිග අරගන්න බෑ. හැබැයි කකුල නිවනට බාධාවක් කරගන්නත් එපා. ධනිස් දෙක බාධාවක් කරගන්න එපා. පොඩි පුටුවක් පිටිපස්සට ගිහලා පුටුවක් ගත්තත් කමක් නෑ. මොකද ශරීරයේ ස්ථාවරභාවය හරි වැදගත්. හෙලවෙන්නේ නැතුව ඉන්න ඕන. දෙක මේ උරහිස්ස හිස හේතු වෙන්න බෑ. හේතුනොත් ආනාපාන සතිය නිදි සතිය බවට නිද්‍රා සතිය බවට පත් වෙනවා ඊ타ත්ම වේගයෙන්. ඒ නිසා මොකද මේක මනස සැහැල්ලු කරන සංසුන් කරන ව්‍යායාමයක්. මේක කළොත් නිින්ද යනවා. ඒකයි බුදුරජාණන් වහන්සේ මේ කය ඍජු කරගන්න කියලා කියන්නේ. ඇයි උන්වහන්සේ කියන්නේ අපිට මේක කරන්න කියලා? අපේ කය ඍජු නැති නිසා. දැන් බලන්න කය ඍජුද කියලා නෑ නැමිලා අපි ඉන්නේ. ආනාපාන සති ආයි නිදා ගන්න යන්නේ. කය ඍජු කරගන්න. කය ඍජු කරගන්න. හිස කඳ කෙලින් තියාගන්න හොඳ පහසු ඉරියව්වකට එන්න. අත තියාගන්න විදිහක් මුල් සූත්‍රවල නෑ. ඒකත් මම කියන්න. මුල් සූත්‍රවල නෑ. ඒ කියන්නේ බුද්ධ භාෂිතයේ තියෙන අපි හිතමුකෝ සතර සතිපට්ඨාන සූත්‍රයේ අත තියාගන්න විදිහක් නෑ. නමුත් වම් අත උඩින් දකුණු අත තියාගන්න පුළුවන් සම්ප්‍රදායක් හැටියට. නැත්තම් ධනිස් දෙක උඩින් තියාගන්න පුළුවන්. ඒක තහනමක් නෑ. රයිට්. දැන් පොඩ්ඩක් ඇස් දෙක වහගන්න. භාවනා කරන්න පටන් ගන්න එපා. ඔක තමයි අපි අතින් වෙන එක වැරද්ද. සාමාන්‍යයෙන් හුස්ම අපිට දැනෙන දෙයක්ද නොදැනෙන දෙයක්ද? සාමාන්‍ය හුස්ම අපි හිතාමතාද හුස්ම ගන්නෙ? සාමාන්‍යයෙන් හුස්ම අපිට නොදැනෙන දෙයක්. පළවෙනි පියවර තමයි හුස්ම දැනෙන තත්වයකට පත් කර ගන්න ඕනේ. කොහොමද ඉබේ වැටෙන හුස්ම දැනගන්න පුළුවන් තත්වයකට පත් කරන්නේ කොහොමද? හිතාමතා පොඩ්ඩක් හුස්ම ගන්නකෝ අනේ.
හුස්ම ගන්න බලන්න හිතාමතා. දැන් මං හුස්ම ගත්තේ නැත්නම් මට හුස්ම ගන්න බැරි වෙයි කියලා වගේ හිතාමතා පොඩ්ඩක් හුස්ම ගන්න. හොඳට හුස්ම ගන්න. ඉදිරි විනාඩි 5 තුල කිසි දෙයක් කරන්න එපා. හුස්ම විතරක් ගන්න. හුස්ම විතරක් ගන්න. වෙන මුකුත් කරන්න එපා. මුකුත් හිතන්න එපා. හුස්ම විතරක් ගන්න. හුස්ම විතරක් ගන්න මුකුත් හිතන්න එපා. හුස්ම විතරක් ගන්න.
හරි හිමින් S2 අරින්න. දැන් අපි සිල් සමාදන් වෙලා ඉන්නේ. කෝ බලන්න මට කියන්න මට කිසිම සිතවිල්ලක් ආවේ නෑ මේ කාලය ඇතුළත මම හුස්ම විතරමයි ගත්තේ. සිල් සමාදන් වෙලා ඉන්නේ. කෝ බලන්න මට අත උස්සන්න මට කිසිම සිතවිල්ලක් ආවේ නෑ මං හුස්ම විතරමයි ගත්තේ. අත උස්සන්න බලන්න එහෙම කෙනෙක් ඉන්නවනේ. හොඳයි. එතකොට මට කියන්න හිතේ හුස්ම ගන්න දැන් අපි සක්‍රීය ක්‍රියාවක් නේ කළේ. අපි හුස්ම ගන්න එක නේ කළේ. හුස්ම ගන්න එක අපි සක්‍රීයව කළත් හිතට වෙන අරමුණක් මොකක් හරි පොඩි අරමුණක් හරි ආවේ ඇයි? ආවේ ඇයි? ඒක අපේ වැරැද්දක්ද හිතේ වැරැද්දක්ද? අපේ වැරැද්දක්ද හිතේ වැරැද්දක්ද? හිතේ වැරැද්දක්. මොකේ වැරැද්දක්ද? හිතේ වැරැද්දක්. කෙනෙක් කියනවා නම් ඒක අපේ වැරැද්දක් කියලා මොකද්ද අපේ වැරැද්ද? අපේ වැරැද්ද තමයි අපි හිත පුරුදු කරලා නැති එක. හරි අපි පුරුදු කරමු ප්‍රශ්නයක් නැහැ. හැබැයි වෙන අරමුණු ආවේ මොකේ වැරද්දක් නිසාද? හිතේ වැරද්ද. ඒ නිසා ගොඩක් අයට මේ භාවනාව හරි නීරස දෙයක් බවට පත් වෙනවා. ඇයි? අපි හිතනවා මේ අපේ වැරද්දක් හින්දා තමයි හිත එක තැනක නැත්තේ කියලා. නෑ. ඒක හිතේ වැරද්දක් නිසා. චුට්ටක් බෝඩ් එක පේනවා නම් මේ හිත කියන්නේ එක තැනක ඉන්න කෙනෙක් නෙමෙයි. එයා දුවන කෙනෙක්. එයා දුවන මන්තිරු 6ක් තියෙනවා. එයා දුවන ට්‍රැක් 6ක් තියෙනවා. මන්තිරු අර ක්‍රීඩිකාව දුවන්නේ. පළවෙනි මන්තිරුව තමයි ඇසෙන් රූප පේන මන්තිරුව. දෙක කනෙන් සද්ද, නාසයෙන් සුවඳ, දිවෙන් රස, ශරීරයෙන් ස්පර්ශය ඔය මොකක්වත් නැත්තම් මනසෙන් මොනවා හරි සිතුවිල්ලක් හරි අපි හිතනවා. මනසින් මොනවා හරි සිතුවිල්ලක් හරි අපි හිතනවා. එතකොට අපි භාවනා කරන්නේ මොකටද? පළවෙනි අවස්ථාව මේ විසිරෙන ස්වභාවය අඩු කරගන්න එක. නතර කරගන්න එක නෙමෙයි මතක තියාගන්න. විසිරෙන ස්වභාවය අඩු කරගන්න එක මතක තියාගන්න. අනේ මගේ හිත තැම්පත් වෙන්නේ නෑනේ, සමාධියක් මට නෑනේ. එහෙම නැත්නම් බොරුවට මගේ හිත සමාධිගත වෙලා මට වෙන කිසිම දෙයක් නෑ, මං ඉන්නේ ශූන්‍යතාවේ. ඔය දෙකම අන්ත දෙකක්. ශූන්‍යතාවය කියලා දෙයක් නෑ. හිතේ විසිරෙන්නේ නැති ස්වභාවය කියලා දෙයක් නෑ. හිතේ විසිරෙන එක ස්වභාවයක්. අපි හිතින් නිදහස් වෙනකම්ම මේ හිත විසිරෙනවා. එතකොට අපි ටික හිත සංවර කරගන්නකොට අපිට අපේ හිත පේන්න පටන් ගන්නවා. මොකක්ද අපිට පේන්න පටන් ගන්නෙ? අපේ හිත පේන්න පටන් ගන්නවා. ඒ නිසා පින්නතුන් හැම කෙනෙක්ම හොඳට තේරුම් ගන්න, හිත කියලා කියන්නේ එක තැනක ඉන්න කෙනෙක් නෙමේ, අරමුණු ඔස්සේ විසිරෙන කෙනෙක්. අපි උත්සාහයක් දරනවා මෙයාගේ වේගය ටිකක් අඩු කරගන්න, අපිට ඕනේ ඊළඟ වැඩේ කරගන්න. ඊළඟ කාර්යය තමයි මෙන්න මේ ප්‍රඥාව වඩා ගන්න. මොකක් වඩා ගන්නද? ප්‍රඥාව වඩා ගන්න. ප්‍රඥාව වඩවන භාවනාවට මොකක් කියලාද කියන්නේ? ප්‍රඥාව වඩවන භාවනාවට මොකක් කියලාද කියන්නේ? හිත සංවර කරගන්න භාවනාවට මොකද්ද කියන්නේ? මේ භාවනා වර්ගය සමතේකටපත් කරන භාවනාවට මොකද්ද කියන්නේ? සමත භාවනාව. හොඳටම හොඳයි. හරි උත්තරය දුන්නා. හරි. එහෙනම් හිත වඩවන ප්‍රඥාව වඩවන භාවනාවට මොකක්ද කියන්නේ? අපිට හිත දකින්න පුළුවන් භාවනාවට මොකක්ද කියන්නේ? හරියට හරි. මොකක්ද ඒක? විදර්ශනාව නැත්නම් විපස්සනාව. විශේෂ විදියට අපි ලෝකයේ දකින භාවනාව. ප්‍රඥාවෙන් තමයි අපි මොකක් නැති කරගන්නේද?
ගිලන්පස කීයටද? ප්‍රඥාවෙන් තමයි මොකක් නැති කරගන්නේද? ඔව් හරි. ප්‍රඥාවෙන් තමයි අපි අවිද්‍යාව නැති කරගන්නේ. අවිද්‍යාව නැති වෙනකොට මොකක්ද නැති වෙන්නේ? අන්න හරි. තෘෂ්ණාව නැති වෙනවා. තෘෂ්ණාව නැති වෙනකොට මොකක්ද නැති වෙන්නේ? තෘෂ්ණාව නැති වෙනකොට සසර දුක නැති වෙනවා. අපි නිවන් දකිනවා. ඔන්නෝක තමයි පිළිවෙල. එහෙනම් ඒක පටන් ගන්න නම් අපි හැමෝම මැරෙන්න කලින් මොකක් කරගන්න ඕනේද? මොකක් වඩන්න ඕනේද? මොකක් වඩන්න ඕනේද? මොකක් වඩන්න ඕනේද? මොන භාවනාවද වඩන්න ඕනේ? අන්න හරි. මොකක්ද? විදර්ශනාව වඩන්න. විදර්ශනාව වැඩි වුණොත් ප්‍රඥාව වැඩි වෙනවා. ප්‍රඥාව ඇති වුණොත්, ඒ කියන්නේ සම්‍යක් දෘෂ්ටිය ඇති වුණොත් මොකක් නැති වෙනවද? තෘෂ්ණාව නැති වෙනවා. තෘෂ්ණාව නැති වුණොත් සසර දුක නැති වෙනවා. ඉපදීම නැති වෙනවා. තේරුණාද? ඔන්න කරන්න ඕනේ දේ. හැබැයි අද අම්මලට මේක ඇහෙන්නේ ඇයි? අම්මලා ඇවිල්ලා පන්සලට සිල් ගත්ත නිසා, තුරුණුවන් කෙරෙහි ශ්‍රද්ධාව තිබුණු නිසා, වීරිය තිබුණු නිසා තමයි අම්මලා ටිකක් භාවනා කරපු නිසා, සමතේ ටිකක් වඩපු නිසා තමයි මේ ප්‍රඥා වඩන්න අම්මලගේ හිත සැකසෙන්නේ. නිසා ලේසි නෑ. මේ සසර ගමනේ කරන්න ඕනේ දේවල් වල මේ සෑහෙන දුරක් ඔබ කරගෙන ඉන්නේ. හැබැයි කළ යුතුයම දේ තමයි දැන් අපි කරන්නට ඕනේ. ඔය ආනාපාන සති සූත්‍රයේ බුදුරජාණන් වහන්සේ අපිට අනුදැන වදාරනවා ඊළඟ පියවර. ඊළඟ පියවර. හොඳයි. මම ඒක ටිකක් සරල කරලා අද දවසට තේරෙන විදියට කියලා දෙන්න. හරි. හැමෝම ඇස් දෙක වහගන්න. ටික වෙලාවයි මං වැඩිපුර විනාඩි 10ක් අරගෙන. කමක් නෑනේ. හරි. ආයි ඇස් දෙක වහන්න. ආයි සක්‍රියව හුස්ම ගන්න. මේ සක්‍රියව හුස්ම ගන්න කියලා දෙයක් බුද්ධ දේශනාවේ නෑ. මම මේ ගොඩාක් සරල කරලා කියන්නේ. මේවා ටීචර්ස් ටිප්ස්. භාවනාව ගන්නවන ගුරුවරු භාවිතා කරන ක්‍රමවේද. සක්‍රියව හුස්ම ගන්න. දැන් සක්‍රියව හුස්ම ගන්නකොට මම ඔයගලන්ට කියනවා මේකේ කොටස් දෙකක් දැනෙනවා. දෙවිධයකට දැනෙනවා. ආස්වාසය දැනෙනවා, ප්‍රස්වාසය දැනෙනවා. එහෙම නැත්නම් හුස්ම ඇතුළට එනවා දැනෙනවා එක විදිහකට, පිටතට යනවා දැනෙනවා එක විදිහ. දැනෙනවා පිට. චුට්ටක් බලන්න. පොඩ්ඩක් මේක දිහා බලන්න. හුස්ම ඇතුළට ඒමත් පිටතට යෑමත්. මොකුත් වචනයක් කියන්න ඕනේ නෑ. අර දැනීම දිහා පොඩ්ඩක් බලන්න. ආශ්වාසයේ ප්‍රශ්වාසයේ කොහොමද අපිට වෙන වෙනම දැනෙන්නේ? මේ හුස්ම ගන්න ගමන් මේක දිහා බලන්න. හුස්ම ගන්න ගමන් මේක දිහා බලන්න. බලන්න සක්‍රියව හුස්ම ගන්න ගමන් කය දෙආකාරයකට දැනෙනවා. ඒ දැනීම ගැන හොඳට අවධානය යොමු කරන්න. හුස්ම ගන්න ගමන්. පපුව පිරෙන්න හුස්ම ගත්තට කමක් නෑ. තමන් කැමති ඕනෑම විදිහකට හුස්ම ගන්න. සක්‍රියවනේ ගන්නේ.
බලන්න මේ දෙවිදියකට කොහොමද දැනෙන්නේ කියලා. බාහිර පරිසරයේ ඇහෙන සද්ද ගණන් ගන්න එපා. හිතේ විසිරෙන දේවල් ගණන් ගන්න එපා. හුස්ම විතරක් ගන්න. සිහියෙන් හුස්ම විතරක් ගන්න. හුස්ම විතරක් ගන්න. බලන්න හුස්ම ඇතුළට ශරීරයේ තුලට ඇතුල් වෙන හැටි, ශරීරයෙන් පිට වෙන හැටි. වෙන්වෙන්ව දකින්න. හරි. ඇස් දෙක අරින්න. දැන් මේ පියවර කලින් පියවරට වඩා ලේසිද අමාරුයිද? ලේසිද? කොබලන් ලේසි වගේ තේරුණාද? මේක කලින් පියවරට වඩා ලේසි ටිකක්. හොඳයි. භාවනාව එන්න ලේසි වෙනවා මතක තියාගන්න. එන්න ලේසි වෙනවා. ආනාපාන සති සූත්‍රයේ කියලා දෙන බුදුරජාණන් වහන්සේ ආනාපාන සති කමඨහන කොහොමද කායානුපස්සනාවක් හැටියට, කොහොමද වේදනානුපස්සනාවක් හැටියට, කොහොමද චිත්තානුපස්සනාවක් ධම්මානුපස්සනාවක් හැටියට වඩන්නේ කියලා. ඒකේ කායානුපස්සනාවක් හැටියට වඩන පියවර 4ක් තියෙනවා. මම එකෙන් එකයි අද පුරුදු කළේ. ඔය අපි එකෙන් එකක් පුරුදු කරා. ඉතින් කොච්චර වටිනවද? අපි එකක් හරි පුරුදු කළානේ. මොකක්ද? ආශ්වාසය සහ ප්‍රශ්වාසය. මේ දෙක වෙන වෙනම ගන්නකොට මුලින් අපි මම සක්‍රීයව කියලා කිව්වට ඔය පින්වතුන් මේක පුරුද්දක් හැටියට කරන්න පටන් ගත්තාම ඔය සක්‍රීය දේ નિરાයාසයෙන්ම සිද්ධ වෙන්න පටන් ගන්නවා. එතකොට පුරුද්දක් හැටියට කිව්වහම ඉතින් සතියකට සැරයක් කියන එක නෙමෙයි. දිනපතා අඩුම තරමේ පැය භාගයක් උදේට පැය භාගයක් රැයට අඩුම තරමේ මේක පුරුදු කරගන්නකොට ඔය සක්‍රීයව ගන්න හුස්ම ඉබේටම වැටෙන්න පටන් ගන්නවා. නිතර එහෙ මෙහෙ දුවන හිත, ඒ දුවන වේගය අඩු වෙනවා. හිත ටික සංවර වෙනවා. ටික. ඒ නිසා මේ හිත එක තැන රැඳෙන්න ඕනි කියලා දෙයක් නැහැ. සමාහිත වෙන්න ඕනි කියලා නැහැ. ඒක සමාහිත වෙනවා ආනාපාන සති කමඨහන අපි සමත භාවනාවක් හැටියට වැඩුවොත් ප්‍රථම ධාන, ද්විතීක ධාන, තෘතීක ධාන ආදී හිත සමතේකටපත් කරගන්න පුළුවන්. හැබැයි මෙතන අපේ අරමුණ ඒක නෙමෙයි. මෙතන අරමුණ විදර්ශනාව පිණිස හිත සකසා ගන්න එක. හිත සංවර කරගන්න එක. තේරුණාද? අන්න ඒක තමයි මේකෙදි කරන්නේ. මොකද මේක මේම සංවර කරගත්තේ නැත්නම් වැදගත්ම දේ ප්‍රඥාව වඩවන විපස්සනාව වඩන්න අමාරුයි. ඇයි අපිට දැන් විපස්සනාව වඩන්න ඕනේ? ඇයි භාවනා කරන්න ඕනේ? ඇයි
ඉතින් ඉස්සර මෙහෙම භාවනා කළේ නෑනේ. ඉස්සර මෙහෙම සංස්කාර අවිද්‍යාව තෘෂ්ණාව ගැන ප්‍රශ්න ඇහුවේ නෑනේ. ඇයි අපිට මේ වඩන්න වෙලා තියෙන්නේ? අපේ ඉන්ද්‍රිය ධර්ම සති සම්බොජ්ජංගාදී ඉන්ද්‍රිය ධර්ම වැඩිලා නෑ. නැත්තම් ඉන්ද්‍රිය ධර්ම වැඩුණු අය මේ බුද්ධ ශාසනයේ මුල් කාලෙදිම නිවන් දැක්කා. බණ අහලා නිවන් දැක්කා. ධර්ම ශ්‍රවණයෙන් මේගොල්ලන්ට නිවන අවබෝධ වුණා. ධර්ම සාකච්ඡාවලින් නිවන අවබෝධ වුණා. ධර්ම දේශනාවලින් නිවන අවබෝධ වුණා. විමුක්තායතන කියලා සූත්‍රයක් තියෙනවා. ධර්මයේ කටපාඩම් කිරීමෙන් නිවන අවබෝධ වුණා. හැබැයි අපේ බොජ්ජංග ධර්ම වැඩිලා මදි කියලා අතාරින්න බෑ. සන සම්පත්තිය මේ බුද්ධ ශාසනයේ මනුස්ස ජීවිතය ඕගොල්ලන්ට ලැබිලා තියෙන දුර්ලභම අවස්ථාවක් සංසාරෙම. ඒ නිසා වීර්ය කරන්න. බුදුරජාණන් වහන්සේ වරක් භික්ෂුන් වහන්සේලාට වදාළනවා, මහණනි මේ ශුන්‍යාගාර මේ රුක්ක මූල වීර්ය කරන්න. මේ බොජ්ජංග ධර්ම ටික වඩාගත්තේ නැත්නම් මේ සම්මා වායාමයේ දැන්වත් කලේ නැත්නම් අපිට ඊළඟ බුද්ධ ශාසනත් මග ඇරෙනවාමයි. බණ අහලා ධර්මය අවබෝධ කරගන්න පුළුවන් නම්, කෙලෙස් ප්‍රහාණය කරගන්න පුළුවන් නම් අපි මෙලාට මේ ජීවිතේම අහපු බණ හොඳටම ඇති. හැබැයි එහිම බණ අහලත් බුදුන් වැඳලත් සිල් අරගෙනත් අපේ අතෙන් අපේ හිතේ කෙලෙස් තියෙන්නේ ඇයි? අපි හිත වඩා ගන්න ඕනේ නිසා. හිත වඩා ගන්න ක්‍රමය තමයි අපි මේ කෙටි වේලාවක් ඇතුළත එක පියවරක් කතා කළේ. ඒ නිසා මගේ ආරාධනය සම්මා වායාමයේ යෙදෙන්න. අද රැට අනිවාර්යයෙන්ම මේ පුහුණුව කරන්න. හෙට උදේට කරන්න. දිනපතා මේක දත මදිනවා වගේ, මූණ කට සෝදනවා වගේ දෛනික ජීවිතාංගයක් බවට පත් කරගන්න. හාද කෝ මං එහෙනම් මේ අවුරුද්දේ හැමදාම භාවනා කරන එක කරනවාමයි කියලා සාදුකාරය